Welcome to EPAL channel. Payment option. Manage payments ආවට පස්සේ එකපාරටම හිතෙනවා right මම ගිහිල්ලා මගේ තියෙන payment option එක අයින් කරන්න ඕනද? මේව කරන ප්‍රශ්න ටිකක් තිබ්බ ඒ සම්බන්ධව. ඉතින් eBay එකෙන් කියලා දෙව මුකුත් කරන්න අවශ්‍ය නැහැ. මේක වෙනස් වෙනවා කියලා. ඉතින් මම ඒක practically පෙන්වන්න තියෙන. දක්න දේ හොඳයි නේ තීරයට වඩා. ඉතින් ඒ වගේ payment option එක වෙනස් වෙලා තියෙන එක මම පෙන්වන්න. ඉතින් ලොකු දෙයක් නෙවෙයි බොහොම simple දෙයක්. ඔයා item එකක් list කරන්න යද්දි මෙතනට ගියාට පස්සේ payment option එක කලින් තිබ්බේ Payoneer PayPal email address එක දාන්න තිබ්බේ ඒක දැන් කෙලින්ම grey කරලා තියෙනවා අපිට වෙනස් කරන්න බෑ අපි register වෙලා තියෙන නිසා ඉතින් එතනට ගියාට පස්සේ පෙන්නන්නේ payment managed by eBay eBay එකෙන් තමයි manage කරන්නේ වෙන කවුරුත් නෙමෙයි ඊට ඔයාලට ගිහිල්ලා මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ ඔයාලට require immediate payment by with byte now කියන එක දාන්න පුළුවන් මම මේ ගත්ත උදාහරණෙදි auction එකක් දාන්න යන උදාහරණය ඒකයි ඒක මම දාලා නැත්තේ නැත්නම් fix format නම් ඒක ටික් කරන්න එතකොට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට උතන තියෙන information එක මම ක්ලික් කරාට පස්සේ පෙන්නන්න when buyers check out they will select one of the payment methods offered by eBay. The funds will then be sent to you checking account you can edit your payout setting අර කලින් කියලා තියෙන කලින් වීඩියෝ කරපු දේ ඔයාලට එන චේන්ජ් කරන්න පුළුවන්. මෙතන buyers check out එන numerous option ගොඩක් පෙන්වනවා එක විවිධාකාර options පෙන්වනවා. Apple Pay hari ko වෙන Discover hari Visa Master PayPal හැම එකම පෙන්නනෝනේ ඉතින් ඒකෙන් මේව කරන්න පුළුවන්. එතකොට ඔයාට payout එකක් විදිහට Payoneer එකෙන් එලිට ගන්න පුළුවන්. එතකොට මෙතනදී vital දෙයක් තියෙනවා change your descriptions. description එකේදී මම කියපු දේවල් ටිකක් තියෙනවා. ඔයාගේ payment methods වල description අපි දාලා තිබ්බේ කලින් we accept PayPal only ඔය වගේ දේවල් ටිකක් දාලා තිබ්බා. ඒව ටික change කරන්න ඔයා we accept any method which provided by eBay. eBay can provide කරන ඕන method එකක් accept කරනවා කියලා දාන්න පුළුවන්. ඔයාලට තව artistic කෙනෙක් නම් පොඩ්ඩක් catchy creative knowledge මේකක් තියෙනවා නම් ඔය තියෙන ඔක්කොම ටික payout ගන්න මේ pay කරන්න පුළුවන් option ටික පොඩි පින්තූර ටිකක් අරගෙන ඒක description එකේ දැම්මත් තවත් catchy වෙයි ලස්සන වෙයි. පොඩි idea එකක් දුන්නේ. Right you are to be paid. මොන දේ කරත් ඔයා තමයි pay out එක ගන්නෙ. ඒකට ලෑස්ති වෙලා ඉන්න. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPAL Hub. ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම මේක තියලා දැනුම් වර්ධක ඉදිරියට යන අපේ channel. Now all the very best. Bring model Sri Lanka. Happy selling.